මේ ගමුවේ ප්‍රමෝද් මල්ලිගේ ලයිව් ස්ට්‍රීමින් වලට බිල්ඩ් කරන i3 8 Gen PC බිල්ඩ් එක. වෙල්කම් කියලා පිළිගන්න ඕනේ MSK කම්පියුටර් ආයතනයට. ඉතින් ඔන්න අලුත් බිල්ඩ් එකක් අරන් එන්න තමයි මේ හදන්නේ. ඉතින් මේක තමයි මගේ channel එකේ අරන් එන පළවෙනි i3 8 Gen PC බිල්ඩ් එක. ඉතින් දැන් used වලට ගියාම සාමාන්‍යයෙන් 3rd gen 4th gen අපි ගත්තොත් 2nd gen එහෙම නැත්නම් 6th gen එහෙම හරි famous. ඉතින් ගොඩක් අය PC බිල්ඩ් කරලා තියෙනවා. ඉතින් ඔන්න දැන් 8 gen processors ඔයාලට used model එකකින් මිලදී ගන්න පුළුවන්. එතකොට i3 8 gen i5 8 gen සහ i7 8 gen කියන processors වලින් ඔයාලට ඔන්න දැන් PC build කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 8 gen කියලා කියන්නේ බොහොම මෑතකදී ආපු සාමාන්‍යයෙන් අපි ගත්ත 2018 19 ඒ කාලවල 2017 18 වගේ කාලවලදී ආපු processors තමයි මේ 8 gen එක. සාමාන්‍යයෙන් අපි ගත්තොත් 3rd gen 2nd gen 4th gen තමයි දැන් ගොඩක් අය low budget හදන්නේ. ඒවා ගොඩාක් පරණයි. සාමාන්‍යයෙන් 8 gen කියලා කියන්නේ මීට අවුරුදු 4කට 5කට කලින් ආපු processors. ඒ නිසා ගොඩක් හොඳ performance එකක් මේ වගේ තියෙනවා. ඉතින් i3 8 gen ගැන කතා කරොත් එහෙම cores 4ක් ඒ වගේම thread 4ක් වෙන processor එකක්. ඒ වගේම මේ ඊටමත් power friendly processor එකක්. ඒ කියන්නේ දැන් එන ලොකු processor වල ගොඩක් power එක waste කරන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් live stream කෙනෙක්ට 8 gen එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් ප්‍රමාණවත්. ඉතින් මෙතන දැන් කට්ටිය බලනවා ඇති live stream කියවම graphic card එකක් කියලා සාමාන්‍යයෙන් මෙහෙමයි. අර හැමෝටම complete build එකක් කරන්න බෑ මේ කාලේ තියෙන වාතාවරණෙත් එක්ක. ඉතින් complete build එකක් එහෙම ගොඩක් අයට කරන්න බෑ. ඉතින් budget මදි. ඒ නිසා හැමෝම බලන්නේ ටික කාලයක් ගිහිල්ලා ඒ කියන්නේ ටිකෙන් ටික PC එක අප්ඩේට් කරගන්න. ඒ කියන්නේ මූලික දේවල් ටික මුලින්ම හදාගෙන පස්සේ graphic card එකක් එතකොට තව processor එක මේ හැමදේම අප්ග්‍රේඩ් කරන්න. ඉතින් මේ build එකේ නම් තව ලොකු අප්ග්‍රේඩ් වලට යන්න පුළුවන්. මොකද මෙතන use කරන processor එක i3 8 gen එකක්. අපිට ඉස්සරහට තව i5 8 gen එකක් i7 8 gen එකක් වගේ ගොඩක් ලොකු අප්ග්‍රේඩ්ස් මේ PC build එකට කරන්න පුළුවන්. ඉතින් graphic card එකකුත් මේකේ හදන මල්ලි තව ටික කාලෙකින් තමයි තියෙන බජට් එකත් එක්ක බලලා ගන්නවා කිව්වේ. සාමාන්‍යයෙන් මේ වගේ build එකකට අඩුම තරමේ 4GB හෝ 6GB graphic card එකක් අනිවාර්යයෙන්ම වදින්න ඕනේ. සාමාන්‍යයෙන් අපි ගත්තොත් 4GB කිව්වොත් GTX 1650 එහෙම නැත්නම් 974GB එකක් එහෙම නැත්නම් GTX 1060 6GB එකක් වගේ graphic card එකක් මේකට streaming කරනවා නම් අනිවාර්යයෙන්ම වදින්න ඕනේ. සාමාන්‍යයෙන් මම ඔය කිව්වේ අර PUBG mobile Free Fire COD mobile වගේ දේවල් වලට නම් අනිවාර්යයෙන්ම අඩුම තරමේ මේ build එකට GTX 974GB හෝ 1060 6GB එකක් නම් වදින්න ඕනේ. ඉතින් අන්න ඒ වගේ අප්ග්‍රේඩ් ඉස්සරහට මේ PC build එකෙන් මෙයාට කරගන්න පුළුවන්. මොකද processor එකත් තව level කිහිපයක් අප්ග්‍රේඩ් කරගන්න අනිවාර්යයෙන්ම හැකියාව තියෙනවා. ඉතින් මේක processor එක ගැන මම කලින් කතා කරා වගේ මේ මගේ අතේ තියෙන්නේ i3 8100 processor එක. ඉතින් මේකේ onboard graphic උත් include වෙනවා. මේකේ F එකේ නම් onboard graphic include වෙන්නේ නැහැ. ඒ නිසා VG එක නැති වුණත් මේකෙන් සාමාන්‍ය දිනදා වැඩක් කරගන්න පුළුවන්. ඒ වගේම අපි ගත්තොත් PUBG Free Fire වගේ ඒවත් පොඩ්ඩක් shape එකේ play කරගන්න පුළුවන්. මොකද 8 gen එක අනිවාර්යයෙන්ම onboard low graphic දාලා මේක play කරගන්න පුළුවන්. ඉතින් මේකේ motherboard එක ගත්තොත් එහෙම ගොඩාක් option ready motherboard එකක් තමයි මෙතනදී තියෙන්නේ. ඉතින් ASRock motherboards ඉතින් මේ වගේ brand new නම් සාමාන්‍යයෙන් දැන් බලා ගන්න දෙයක් නැහැ. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් ASRock B365 Pro 4 motherboard එක. ඉතින් මේ motherboard එකේදී තියෙන ගොඩක් හොඳ Pro specifications ටිකක් කිව්වොත් එහෙම මේකේ තියෙන හොඳම option එකක් තමයි RAM card 4ක් අපිට බලා ගන්න පුළුවන්. right? ඉතින් වර්තමානයේ සාමාන්‍යයෙන් 8GB RAM එකක් සාමාන්‍ය ප්‍රමාණවත් වෙන්නේ නැහැ. දේවල් ටිකක් කරගන්න. නමුත් normally personal use කරන්න නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් gaming වලට ගියාම අනිවාර්යයෙන්ම 8GB කොහෙත්ම ප්‍රමාණවත් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් 16GB ත් අනිවාර්යෙන් අඩුම minimum use කරන්න වෙනවා. ඉතින් ඒ නිසා
මල්ලි දැනටත් යූස් කරන්න 8GB RAM එකක් විතරයි. පස්සේ එයා 8GB දෙකකට ඒ කියන්නේ තවත් 8GB RAM එකක් මේකට සෙට් කරන්න තමයි හිතාගෙන ඉන්නේ. ඉතින් නමුත් මේකට 8GB 4ක්ව සෙට් කරන්න බෑ. නැත්නම් 16GB RAM දෙකක් වුණත් මේකට සෙට් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳ ගේමින් පර්ෆෝමන්ස් එකක් ගන්න නම් ඕවරෝල් මම කියන්නේ මිනිමම් 16GB තියෙන්න ඕනේ. ඉතින් මේ වගේ PC එකක් හදනවා නම් මේ වගේ මදර්බෝඩ් එකක් දාලා මොකද මේ සාමාන්‍යයෙන් RTX කාඩ් එකක් වුණත් මේකට සෙට් කරන්න පුළුවන් ටික ටික. මොකද මම කිව්වා මේක හදන්නේ අනිවාර්යයෙන්ම අප්ග්‍රේඩ් කරන්න. මොකද i7 8 gen එකල ගහන්න පුළුවන් කියන්නේ RTX නම් 3060 12GB එකක් 3060 Ti එකක් පවා සෙට් කරගන්න පුළුවන්. ඒක කිසිම අවුලක් නැහැ. ගේමින් වලට හොඳ පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන්. ඒ නිසා ඉතින් මේක ටික ටික හැදුවා නම් ගොඩක් හොඳයි. ඒ කියන්නේ RAM උනත් ටික කාලෙකින් 32GB වෙනකල් ඇටච් කරගන්න පුළුවන්. ඉතින් මේක හොඳ ඔප්ෂන් එකක් මේ වගේ බිල්ඩ් එකක් එක්ක යන කෙනෙක්ට. ඉතින් ඊළඟට මේකට අපි normal cool එකක් use කරන ඉතින් 아무තු දෙයක් නෙමෙයි. කියන්නේ තා බජට් එක තියෙනවා නම් air cool එකක් use කරන් තිබ්බනම් වඩා හොඳයි. නමුත් මේ වගේ දේවල් වල දැනට මේක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මම කලින් කිව්වා වගේ මේ බිල්ඩ් එකට එක කියන්නේ තනි 8GB RAM එකක් තමයි මෙතන use වෙන්නේ 2400 MHz RGB support කරන Gale model එකේ 8GB RAM එකක් තමයි මේ PC build එකට use වෙන්නේ. ඉතින් ටික කාලෙකින් මේකේ RAM එක ඕන තරම් වැඩි කරගන්න පුළුවන්. මම ඒ ඔයාලට විස්තර සහිතව කියලා ඇති. ඉතින් storage ගැන කතා කරද්දී මෙතනදී අපිට බලා ගන්න පුළුවන් 500GB Western Digital hard disk එකක් වගේම SATA hard disk එකක් වගේම අපිට බලා ගන්න පුළුවන් NVMe එකක් 128GB NVMe එකක් අපි මෙතනදී මෙහෙම බලා ගන්න පුළුවන්. ඉතින් අර අපේ පහසු සඳහා අපි මේක කලින් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. මොකද මේ වීඩියෝ එක ඇත්තටම මේ වෙලාවේ කරන්නේ ගොඩක් ලොකු හදිස්සි වෙලාවක. ඒ කියන්නේ කස්ටමර්ස්ලා ගොඩක් කඩේ පිරලා ඉන්නවා. සමහර තැන්වලදී අපි වීඩියෝ එක පොඩ්ඩක් එහෙම කට් කරන්නත් උනා. ඒ කියන්නේ දැන් මේ බිල්ඩ් එක කරලා Windows දාන්න ටිකක් ලොකු වෙලාවක් යනවනේ. ඉතින් ඒ නිසා ඉඩ ලැබිච්ච වෙලාවක NVMe එක අපි අරගෙන මේක ඉන්ස්ටෝල් කරලා Windows දාලා තියෙන්නේ. ඒ නිසා අපිට එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ටිකක් කාල වේලාව ඉතුරු කරගන්න පුළුවන් ඒකෙදි. ඊළඟට මේකේ SSD කුත් use වෙනවා. වෙනම මේ තියෙන වල පේනවා ඇති Golden Fire Solid කියන්නේ SSD drive එකක් තියෙනවා. මෙතන 128GB. එතකොට අපිට overall බලා ගන්න පුළුවන් storage drives තුනක් use කරනවා. කියන්නේ 500GB SATA hard disk එකයි, ඉතින් යාම SSD එකයි, ඒ වගේම NVMe එකකුත් අපි MSI brand එකෙන් වෙනම use කරලා තියෙනවා. ඉතින් overall වට පේන ඇති මෙතනදී storage devices තුනක් use කරලා තියෙනවා විවිධ gen තුනක. ඉතින් මේ PC එක power up කරන්න 500W brand new power supply එකක් use කරලා තියෙනවා Silverstone brand එකෙන්. ඉතින් මේකට සාමාන්‍යයෙන් graphic card එකක් use වෙන්න තියෙන 500W එකක් එච්චරම අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඉස්සරහට graphic card එකක් දානකොට ආයේ supply හොය ඉන්න වෙන නිසා දැම්ම 500W power supply එකක් use කරන එක වැදගත්. මොකද 500W කියන්නේ GTX 1660 Ti වගේ කාඩ් එකක් වෙනකල් වගේ හොඳටම ප්‍රමාණවත් ඒ වගේ ලොකු කාඩ් එකක් වෙනකොලුත් use කරන්න පුළුවන්. මේක ඇති හොඳටම. ඉතින් ඒ වගේම GDDR6X casing එකක් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මේකත් සාමාන්‍යයෙන් මේ දවස්වල තියෙන ටිකක් ඉල්ලුම වැඩි casing එකකට හේතුව තමයි මේකට fans දෙකක් එනවා. සමහර casings වල RGB fans නැත්නම් අපි ගත්තොත් overall මොනවා හරි වේවා 120mm fans අර include වෙන්නේ නැහැ. fans include නොකර තමයි casing එක price වෙන්නේ. නමුත් මෙතනදී GDDR6X casing එකේ front එකට එක 120mm fan එකකුයි back එකටත් තව 120mm fan එකකුයි fans දෙකක් include වෙනවා මේ casing එකට. ඒ වගේම තමයි මේ build එක යන්නේ monitor එකකුත් එක්ක. ඒ නිසා තමයි මේකේ කස්ටමර්ට මේක අයිතිකාරයට අර graphic card එකක් option එකට යන්න පොඩ්ඩක් budget මදි වෙන්නේ. මොකද අඟල් 24ක monitor එකක් තමයි මෙතනදී යන්නේ. අපේ table එකේ ඉන්න නැති හින්දා ඒක මෙතනදී පෙන්වන්න දෙයක් නැහැ. ඔයාලට build එක එකලා බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අඟල් 24ක monitor එකක් කියන්නේ use රුපියල් 40000ක් 35000ක් අතර වගේ තමයි monitor එකම යන්නේ. ඉතින් ඒ නිසා අර graphic card එකට දෙන්න තිබිච්ච budget එක ඒ වෙනුවෙන් කැප කරලා තිනවා. මොකද monitor එකක් නැති කෙනෙක්ට ඉතින් PC build එකක් හදද්දී අනිවාර්යෙන් monitor එකක් එපයි. ඉතින් තියෙන කෙනෙක්ට නේක ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේක තමයි build එක. අපි බලමු මේක ඉදිරි දේවල් මේ build up වීඩියෝ එකෙන් පස්සේ. I got a piece of my heart that's covered in gold. You know I'm one of a kind, we're so effing told. No matter where we go, I know we're gonna make it. No matter where we go, I know we're not alone. We
face it all cause now we know that we can take it. We face it all cause we go bigger, we go home. Dance like you made it and you found it all. This is paradise. Dance like you made it and you found it all. This is paradise. This is paradise. This is paradise. Yo! Don't be afraid to let go, just a little bit more. Taking the heavenly glow, we've come to adore. No matter where we go, I know we're gonna make it. No matter where we go, I know we're not alone. We face it all cause now we know that we can take it. We face it all cause we go bigger, we go higher.